රයිට්. ඉතින් අද තවත් වීඩියෝ එකකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ වීඩියෝවේ මම ඔයාලට කියන්නන්නේ AI tool එකක්. මේ AI tool එක යූස් කරලා ඔයාලට පුළුවන් music generate කරගන්න. music generate කරන ඔයාලට පුළුවන් ඔයාලගේ project වලට මේ music add කරගන්න. right. අපි බලමු කොහොමද ඒක කරන්නේ කියලා. right. ඔයාලා Google එකේ search කරන්න HuggingFace කියලා. HuggingFace කියලා search කරාම ඔයාලට එනවා මේ පළවෙනි link එක. මම ඇත්තටම මෙතන මේ සර්ච් කරන්නේ Google එක යූස් කරන්නේ මගේ බ්‍රවුසර් එකේ ඩිෆෝල්ට් සර්ච් එන්ජින් එක යූස් කරලා. ඔයාලට පුළුවන් Google එකෙන් යූස් කරලා කරන්න. Google එකෙන් යූස් කරලා කරත් ඔයාලට එන්නේ same result එකම තමයි. කියන්නේ like example එකක් විදිහට ඔයාලා දැන් right මම දැන් ඉන්නේ Google එකේ. මම මෙතනින් සර්ච් කරොත් Hugging Face කියලා ඔයාලට මෙතනින් යන පළවෙනි result එකට යන්න තමයි තියෙන්නේ. right ඒක Google එකේ සර්ච් කරත් browser එකෙන් default search engine එකේ සර්ච් කරලා ප්‍රශ්නයක් නැහැ. පළවෙනි link එකෙන් ඔයාලට එනවා මේ වගේ interface එකක් තමයි එන්නේ මුලින්ම. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් sign up වෙන්න පුළුවන්, login වෙන්න පුළුවන්. login වෙන්න නැතුව ඔයාලට පුළුවන් මෙතන spaces එක select කරලා ඊට පස්සේ ඔයාලට එතන spaces කියන එකෙන් බලා ගන්න පුළුවන් මේ site එකේ තියෙන tools ටික ඔයාලට use කරන්න පුළුවන්. right මෙතන ගොඩාක් tools තියෙනවා. ඒ කියන්නේ background remove කරන්න පුළුවන් videos වල. එතකොට තව සෑහෙන වැඩ ගොඩක් කරගත්තා මෙතන තියෙන tools වලින්. right ඉතින් අද අපි බලන්න යන්නේ music එක generate කරන්න. ඉතින් මෙතන තියෙනවා MIDI music generator කියලා. අපි ඒක select කරගන්නවා. right ඊට පස්සේ ඔයාලට වෙනවා මේ වගේ interface එකක් තමයි එන්නේ. මෙතන ඔයාලට model එක select කරන්න පුළුවන්. ඒ කියන්නේ මොන AI model එක හරහාද මේක generate වෙන්නේ කියලා. මම ඒකේ default එක තියෙනවා. instrument එකක් ඔයාලට select කරගන්න පුළුවන්. මම මෙතනින් select කරගන්නවා අපි මෙතනින් දැනට select කරගමු නිකන් flute එක. right එතකොට drum kit එකත් select කරගන්න දෙනවා. මම එතන standard select කරගන්නවා. ඔයාලට එක එක ඒවා select කරගෙන try කරලා බලන්න පුළුවන්. beat per minute එක මම default තියනවා. මට මෙතන time signature එක මම select කරගන්නවා 44. එතකොට key signature එක මම select කරගන්නවා code එක අපිට ඕනේ fluent යන්නේ right අපි යමු D minor වගේ. right ඊට පස්සේ මම මෙතන generate කියන එක click කරනවා. ඉතින් ඔයාලට පේනවා මෙතන music එක generate වෙනවා. right අපි බලමු generate වුණාට පස්සේ අපේ music එක කොහොම තියෙයිද කියලා. right ඊට පස්සේ music එක generate වෙලා ඉවරයි මෙතන. ඔයාලට පේනවා මෙතන music එක generate වෙනවා. right මෙතන 278යි මේක ටිකක් slow. මගේ connection එක පොඩ්ඩක් slow මේ time එකේ. right අන්න එයාට අරින් අපිට දැන් music එක generate වෙනවා මෙතන එයාට. ඔයාලට පේනවා මෙතන count වෙනවා seconds. right ඔයාලට මෙතන තියෙනවා play button එක. අපිට එතනින් play කරලා අපි දැන් හදපු music එක අහන්න පුළුවන්. ඒ time එකට right ඒක ටිකක් load වෙන්න පළක් වෙයි. කියන්නේ my internet connection එක පොඩ්ඩක් slow. right අපි play කරමු. right ඔයාලට දැන් ඒ වගේ sound එකක් තමයි එන්නේ. ඒ කියන්නේ අපි fluent එකත් එක්ක standard drum එකක් තමා මෙතන set කරේ D minor chord එකත් එක්ක 4/4 යන beat එක. right අපිට මේක මෙතනින් download කරගන්න පුළුවන්. download දුන්නාම ඔයාලා desktop එකට හරි ඔයාලා location එක ඔයාලා select කරාම ඔයාලට ඒක
MP3 ෆෝමැට් එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් අපිට ඒ ආකාරයට මියුසික් ජෙනරේට් කරගන්න පුළුවන් මේ ටූල් එක යූස් කරලා. රයිට් එහෙනම් අද වීඩියෝ එක ඔච්චරයි. අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු. සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න.